ඇත්ත වශයෙන්ම අපි පහුගිය දින කිහිපේ විශේෂයෙන්ම සමාජ මාධ්‍ය ජාල හරහා අපි දුටුවා මේ පල්ස් ඔක්සිමීටර් සම්බන්ධයෙන් විවිධ වීඩියෝ ක්ලිප්ස් යනවා ඇත්ත වශයෙන්ම ගත්තාම මේ සමහර දේවල් ටිකක් අතිශෝක්තියනුත් කියලා තියෙනවා ඊට අමතරව ඇත්තටම මාකට් එකේ බාල ප්‍රමිතියෙන් යුතු උපකරණත් තියෙනවා ෆේක් උපකරණ තියෙනවා එතකොට අපි සෞඛ්‍ය අමාත්‍යාංශයේ මිලදී ගන්නකොට මේ උපකරණ අපි යම් කිසි ඒ ටෙස්ට් වගේයක් කරනවා ඒ ඒ ටෙස්ට් පාස් වුණාට පස්සේ තමයි අපි රෝහල් වලට නිකුත් කරන්නේ ඊට අමතරව ඔබ තමුන්නාන්සලා දන්නවා ගොඩක් පරිත්‍යාග වශයෙන් රෝහල් වලට උපකරණ ලැබෙනවා විවිධ පුද්ගලින්ගෙන් ආයතන වලින් සහ විවිධ සංවිධාන වලින් එතකොට ඒ හරහා ලැබෙන උපකරණ වල යම් කිසි දෝෂ තියෙන්න පුළුවන් අත වශයෙන්ම දැන් අද අපේ රටේ මිනිසුන්ට පල්ස් ඔක්සිමීටරයක් ගන්න වුණාම ෆාමසිකට කියලා ගන්න බයයි මොකද අඳුර ගන්න බෑ හරියටම මේක ඔරිජිනල් එකක්ද ෆේක් එකක්ද කියලා එතකොට ඒක හඳුනා ගන්න ඇත්තරම මූලික දේවල් කීපයක් තියෙනවා ඒ පියවරවල ටික අනුගමනය කරපුවාම ඔබට මේක හොඳ ඔරිජිනල් මැෂින් එකක්ද ෆේක් මැෂින් නැද්ද කියලා හඳුනා ගන්න පුළුවන් දැන් මම ගෙනල්ලා තියෙනවා මල් ළඟ තියෙනවා පල්ස් ඔක්සිමීටර්ස් කිහිපයක්ම ගෙනල්ලා මෙතන තියලා තියෙනවා ඊට අමතරව මල් ළඟත් එකක් අතේ තියෙනවා මුලින්ම මේ මේක කරන්න තියෙන්නේ පල්ස් ඔක්සිමීටර් එකකට අපි ඉස්සෙල්ලාම දැන් ගොඩක් කියන්නේ පෑනට පැන්සලට වැඩ කරනවා කියලානේ ඒක දාලා මේක ඕන් කරලා බලන්න බලනකොට මේකේ අගයක් පෙන්වනවා නම් අනිවාර්යයෙන් මේක ෆේක් එකක් ඒක තමයි පළවෙනි ස්ටෙප් එක එතකොට දෙවෙනි එක තමයි මේ ඩිස්ප්ලේ එක දිහා බලනකොට මේකේ අගයක් පමණක් පෙන්වනවා නම් දැන් ඔක්සිජන් සැචුරේෂන් මෙච්චරයි කියලා යම්කිසි අගයක් පමණක් පෙන්වනවා නම් ඒක ෆේක් එකක් ඔරිජිනල් එක හැම වෙලාවෙම මේකේ අර බා ග්‍රාෆ් එකක් තියෙනවා ඊළඟට තව කර්ව් මේ අර ප්ලෙතිස්ම ගැපික් වේව් එකක් තියෙනවා ඒ ටික තියෙන්න ඕනේ ඒක දෙවෙනි එක තුන්වෙනි එක තමයි දැන් මේ දෙක තිබුණා කියලත් ඒක ඒක ඒත් ෆේක් එකක් වෙන්න පුළුවන් තුන්වෙනි ස්ටෙප් එක තමයි අපි මේකට ඇඟිල්ල දාලා අපිට බලන්න පුළුවන් වැලියු එකක් එනවද කියලා ඊට පස්සේ මේ ඇඟිල්ල අපි අයින් කරනකොට මේක වැටෙනවනේ ෆින්ගර් අවුට් කියලා ඒක තමයි තුන්වෙනි ස්ටෙප් එක ඊට අමතරව හතරවෙනි ස්ටෙප් එක විදිහට බලන්න පුළුවන් අපි මෙහෙම ඇඟිල්ල දාලා ඊට පස්සේ අපිට පුළුවන් එක රෙදි කෑල්ලක් නැත්නම් රබර් පටියක් වගේ දෙයක් අරගෙන මෙතනින් තද කරලා බ්ලඩ් සප්ලයි එක නතර කරන්න. එහෙම නැත්නම් තව පහසු ක්‍රමයක් තියෙනවා මෙතනිනුත් අපිට තද කරලා පුළුවන්. එහෙම කරනකොට මේකේ පාටාංකය නැති වෙලා ගිහිල්ලා ඊරි දෙකක් විතරක් එන්න ඕනේ. එහෙම ආවා කියන්නේ ඒක ඔරිජිනල් එකක්. එහෙම නැත්නම් ඒක ෆේක් එකක්. එතකොට මේ ක්‍රමයට හඳුනා ගන්න පුළුවන් ඔරිජිනල් පල්ස් ඔක්සිමීටර් එකක් හා ඒ දෙක අතර වෙනස හඳුනා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට දැන් අපි සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් මගින් මිලදී ගන්නකොට මේ ක්‍රමවලට අමතරව අපි අපිට විශේෂ මේ ටෙස්ට් කරන ඩිවයිස් එකක් තියෙනවා. මෙන්න මේ මේක. මේක මගින් අපිට මේ පාටාංකවල නිර්වද්‍යතාවය තහවුරු කර ගන්න පුළුවන්. ඒ සඳහා අපි මේ වගේ පරීක්ෂණයක් කරනවා. ඒක ප්‍රතිඵලයක් මේ තියෙන්නේ. ඒකත් එක්කලා සම්බන්ධ කරලා ඊට පස්සේ ඒක ඇත්තටම අපි ඉංජිනේර්ස් අදින්නෙක් සහතික කරනවා. ඒන report එක මැෂින් එකෙන් ජෙනරේට් වෙන report එක අපි මේකත් සමග attach කරනවා. එතකොට අපි දන්නවා පැහැදිලිවම මේ උපකරණය නිවැරදිව ක්‍රියා කරන උපකරණයක් කියලා. දැන් ගැටලුව තියෙන්නේ මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ පරිත්‍යාග වශයෙන් හොස්පිටල් වලට යන්නේ වගේ කෙලින්ම යන්නේ වගේ මේ විදිහට පරීක්ෂණයක් කෙරෙන්නේ නැහැ. එතකොට ඒ නිසා ඇත්තටම අපේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්තුමා වෙනම හොස්පිටල් වලට ලෙටර් එකක් ටිකුත් කරලා දිනවා කොහොමද ඩොනේෂන් බාර ගන්න කියලා. එතකොට මේ ඩොනේෂන් බාර ගන්නකොට හොස්පිටල් දැනුවත් කරලා දිනවා පළවෙනිම කාරණේ තමයි මේකේ තියෙනවා අර ස්ටෑන්ඩඩ් ස්පෙસિෆිකේෂන්ස් කියලා. අර ස්ථාවර පිරිවිතර ජීව වෛද්‍ය ඉංජිනේරු සේවාංශයේ විසින් සකස් කරන ලද ඒකට ගැළපෙන්න ඕනේ. මොකද එකම උපකරණය විවිධ අවස්ථාවල එකම නමින් තිබුණට තාක්ෂණයෙන් එක එක මට්ටමේ තියෙන උපකරණ තියෙනවා. දැන් උදාහරණයක් ගත්තාට දැන් මේ පල්ස් ඔක්සිමීටර්ස් ගත්තාම මේ තියෙන්නේ පොඩි ෆින්ගර් ටිප්.
හැබැයි ඒක ප්‍රොෆෙෂනල් නෙමෙයි. ප්‍රොෆෙෂනල් ග්‍රේඩ් ඒවා තමයි මේ යට තියෙන ලොකු මැෂින් එක. මේක තමයි අතරම පල්ස් ඔක්සිමීටරයක් විදිහට අපි හොස්පිටල් වල මෙච්චර කාල පාවිච්චි කළේ ප්‍රොෆෙෂනල් ග්‍රේඩ් එක. එතකොට ඒවට විවිධ ස්පෙસિෆිකේෂන්ස් තියෙනවා. එතකොට අපිට අවශ්‍යතාවයට අනුව බලන්න ඕනේ මේ ස්පෙસિෆිකේෂන්ස් මැච් කරනවද කියලා. දෙවෙනි එක තමයි මේ සඳහා NMR ඒ අනුමැතිය තියෙනවද කියන එක. ඊට අමතරව මේ හැම පරිත්‍යාගයක්ම ජීවවිද්‍යා ඉංජිනේරි සේවාංශයට වාර්තා කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් ඒක බලන්න මේක රෝහල් භාවිතය සඳහා ගැළපෙන එකක්ද නැද්ද කියන එක. ඊට අමතරව අපේ ඉන්වෙන්ටරි ගත කරන්න පුළුවන්. එතකොට අපිට මේ සම්බන්ධයෙන් දීර්ඝකාලීනව කටයුතු කරන්න පුළුවන්. එතකොට මේ මේ තත්ත්වයන් යටතේ රෝහල් වලට උපකාර ලබා ගන්නවා නම් ඇත්තටම ඒ ෆේක් ඉක්විප්මන්ට් එන්න තියෙන හැකියාව හොඳටම අඩු වෙනවා. ඊට අමතරව ප්‍රශ්නයක් තියෙනවා මේ භාවිතා කිරීමේදී ඇත්ත වශයෙන්ම එතනත් ගැටලු වෙන්න පුළුවන්. දැන් ගොඩක් කට්ටිය කලබල වෙලා එකපාරටම මේක ඇඟිල්ල දාලා පළවෙනි පාටාංක එනකොටම ඒගොල්ලෝ දැන් මේක තමයි මගේ අගේ කියලා තීරණය කරනවා. ඇත්ත වශයෙන්ම මේ මේකෙන් අපේ ඔක්සිජන් ලෙවල් එක මනිනකොට මුලින්ම අතර විනාඩි 5ක් විතර නිශ්චලව ඉන්න ඕනේ පොඩ්ඩක් ස්ටේබල් වෙන්න. ඉඳලා ඊට පස්සේ මේකේ මේ රීඩින් එක පළවෙනි රීඩින් එක ඇත්ත වශයෙන් ගන්න එපා. මේක ටිකක් වෙලා විනාඩියක් විතර තියාගෙන ඉන්න ඕනේ. එතකොට මේක අගයන් මෙහෙම වෙනස් වෙලා ස්ථාවර වෙනවා ගියා. අන්නේ යගේ තමයි ගන්න ඕනේ. ඊට අමතරව දැන් විශේෂයෙන්ම මේ කාන්තාවන්ගේ නියපොතු පාට කරලා තියෙනවනම් ඊළඟට සමහර අය අර ෆේක් නේල්ස් දාලා තියෙනවා. අර ඒ වගේ අවස්ථාවක මේක රීඩින් එක වරදින්න පුළුවන්. ඊට අමතරව විශේෂයෙන්ම මේක සෙලවීමකට ඔරොත්තු දෙන්නේ නැහැ. මේ සෙලවෙන මේක සොලෝ ගමන් පාටාංකයක් ගන්න හැදුවොත් අපිට ගොඩක් වෙලාවට වැරදි පාටාංකයක් එන්නේ. ඊට අමතරව තවත් එක දෙයක් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ ඩාර්ක් ස්කින් ගොඩක් තද පාට හමක් තියෙන ගොරෝසු හමක් තියෙන කෙනෙකුගේ සමහරලාට මේ රීඩින් එක වරදින්න පුළුවන්. ඇත්තටම අපි මේක පාවිච්චි කරන්නේ ෂණිකව යම් කිසි පුද්ගලයෙකුගේ සැචුරේෂන් ලෙවල් එක බලා ගන්න. හැබැයි රෝහල් ගත වුණාට පස්සේ ගොඩක් වෙලාවට අපි මේ වගේ ඇඩ්වාන්ස් මැෂින් එකක් පාවිච්චි කරනවා. දැන් මෙතන අනිත් එක තමයි මේක මිල ගණන් ගැන කතා කළොත් මේක සාමාන්‍ය මාකට් එකේ රුපියල් 2500 ඉඳලා 8500 9000 වගේ රේන්ජ් එක මේකේ තියෙනවා. එතකොට මේ මැෂින් එකක් සාමාන්‍ය රුපියල් ලක්ෂයේ ඉඳලා ලක්ෂ 3000 වගේ මිල පරාසයක තමයි මේ මැෂින් එක තියෙන්නේ.